කටේ ගිහිල්ලා. කටේ ගියා. කටවට අම්මට. අද බඩු ඔක්කොම නැති කරලා දානවා. එල කාසි නොහොත් මං රියල් පේර ගියා. කරා දෙවල බඩු. යෝ ගායිස්, ඉතින් අද උදෙන්ම නැගිටලා අපේ channel එකේ අලුත් වීඩියෝ ෂූට් කරන්න හදන්නේ. කොහොම ඇහැරෝගෙන අපි අද බලමු ෂූට් එක වෙන්නේ කොහොමද කියලා. අපි බලමු අද දවසේ කොහොමද අපේ ෂූට් එක වෙන්නේ කියලා. තාම ඉතින් කාලා කන්න හිටියේ ඔක්කොම නිදි. ඇහැරලා දිනු. මුම ඇහැරෝලා ගිහලා ආයි නිදි. විනාඩි 5ක් දෙන්නලු ආයි නිදි. උඹ වගේ කාලා කන්නේ ඇත්තටම වැඩක් නෑ. වැඩක් නෑ. වැඩක් නෑ, වැඩක් නෑ උඹ කතා. ඔන්න 2025 ලොකුම හිල තරගය අද පටන් ගන්න හදන්නේ. අපි ගෑනු ටිකගේ හිල් ටික හදාගෙන යන ගමන් ඉන්නේ. මේ මේ මහා මේ මේ කවුද අපේ ජුවාගේ නම් හරි ඔක්කොම මාරු වෙලා ඉවරයි. ජුවා පොඩ්ඩක් පෙන්නන්න. ජුවා ට්‍රාන්ස්ජෙන්ඩර් වුණා. මම නෑ නෑ අම්මා එනවා. අම්මා ඉන්න ඉන්න මොකුත් කිව්වේ නෑ. මේ ඔක්කොම ඇවිල්ලා තියෙන රැවුල් කපන මේ ජමා පිටිය තව තියෙනුණා. අර ලස්සන ඕගොල්ලන්ට මං අද පෙන්නන්න යන්නේ අඳුරන්නේ නැති කෙනෙක්ව. ඔයගොල්ලෝ මීට කලින් එයාව දැකලා නෑ. ඇන්ඩි පාරක් වගේ. ඇන්ටි පාරක් වගේ දෙන්න. අර අර මායා ඒ මං කියන්නේ නැතුව ඉතින්. ඒ වගේම තමයි. අර මායා එන අවුල්. රන්ජන් වගේ. මම කැරි වැරද්දක් කරගත්තේ රැවුල කපලා. කමන්නේ. ඒ උඹට සාරියක් අඳින්නමුද? ඒ සාරියක් ඇඳපන්කෝ. ඒ රතුපාට සාරියක් අඳිමු. කියන පොඩ්ඩක් අවුලක් නෑ. ඔය ලොල් ලොල් සීන් යෝ යෝ කොහොමද? කොල්ලෝ කියන අර තනිකරම මායාවේ සීන් එක. කොල්ලෝ කියනවා ලොලු සීන්. කොහොමද මේකප් එකෙන් ගොඩ දාලා තියන් ඈ? ගොඩ දාන්න නෑ මේකප් බැලුම් කොම්බන. ඔබ බැලුම් කොම්බනවද? පොඩ්ඩක් ඉන්නකෝ. ඔයා දාගන්න. ඔයාම දාගන්න. මම මානසික වැටලා ඉන්නේ නේ. යකෝ උඹ විතරක් නෙවෙයි අපිවත් මානසික වෙන්න උඹ දැක්කා. සාරියක් අඳිමුද? අඩෝ ආදල් බං සාරියක් ඇඳලා. බෝ දාන්න එපා හොඳේ. ඒ උඹ නම් ගැප්පේ නෑ නේ කැරියෝ. මූ නිකන් මේ මූ වගේ කවුද පොලිස් කාරයා මේ? දරුජ ඔයාගේ නම් කපලා දැකලා තියෙනවා නේද? ඔව් වීඩියෝ එකේ හිටියනේ. ටක් ගාලා. මුගේ විතරයි කපා ගන්න බැරුනේ. මම කපන්නේ නෑ. ෂොට් එක දෙන්න ඉන්නේ කවුද? කුක්කුඩේ ශානය අර දවස් ෂොට් එක දෙන්න. මං නම් කපන්නේ නෑ. මං කපන්නේ නෑ. මූ මේව හදලා දාමුද? සුද බං. මුගේ කපන්න ඕනේ අර නිදාගෙන ඉන්නවා. දෙන්නම්කෝ වැඩේ නිදහංකෝ. නෑ එහෙම අවුලක් නෑ. ඔව් අල්ලන් අල්ලන්. ආ ආ ආ. ඒ මොකද අල්ලන්? අද ඉතින් අපි පොඩි නවුසි පාටි එකක් කරන්න. අරු. ඊළඟ දුවා ඔයා අපි නම් බලමු ඊළඟ කෑල්ලෙන් එහාට කෙල්ලෙක් ගැන ඇඳුවම කොහොමද කියලා. මං ලස්සන බලන්න මං ඇඳාම කොහොමද ලස්සන නෑ ලස්සන එක්කෙනා. ඒ දරියා සාරියක් නැද්ද අම්මගේ? සික්ති පාතාලේ විබුරු වර්ණ තරු ගැන උඹ අවුලෙන් ඉන්නේ ඉතින් කරන් දෙයක් නෑ. මායා මායා. දිවල් සාදාගෙන තියෙන ආකාරය තණ්ඩු කරක් දුන්නේ තණ්ඩුලා විතර අවුරුදු 80. සුවක් දෙයක් තියාගන්න. මේ අහන්නකෝ ඔයගොල්ලන්ට සපත්තු. මේ මේකප් දානවද? නන්න. ජුවා ට්‍රාන්ස්ජෙන්ඩර් වුණා. මම නෑ නෑ අම්මා එනවා. අම්මා ඉන්න ඉන්න මොකුත් කිව්වේ නෑ. මේ ඔක්කොම ඇවිල්ලා තියෙන රැවුල් කපන මේ ජමා පිටිය තව තියෙනුණා. අර ලස්සන අපිත් ඇඳගෙන ඉවරයි. දැන් ගියා අරුන් ටික පල්ලෙහාට ඇඳගන්න. ඔව් ගෑනු ටික ලෑස්තිලා ඉන්නේ. අපි දැන් යන්න හදන්නේ එතනට. බලමු එතන ගිහලා ගෑනු ටික මොකද කරන්නේ කියලා. මං අද ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ මේ මල්ලි තව ඩිං ගන්නවා. තව ඩිං ගන්නවා. අතිශය ප්‍රථම වතාවට තමයි මේක එළි දක්වන්නේ. අපි මුලින්ම යන් මෙයාගේ පැත්තට. මේ ඉන්නේ රියල් බඩුව. සතියක් කියන්නේ සතියයි බං. සති ආතල්. සතියයි. ආතල්. මං තාම මේ තාම එයා ඩ්‍රෙසින් කරන ගමන්. මූ නිකන් දැන් බෝධි වගේ. මූ නම් බඩුවක් වෙලා ඉවරයි. උඹ රියල් ගෑණි. කරනවා. ඒ ඇත්තටම ලස්සනයි. උඹ රියල් ගෑණි. රියල් ගෑණි උත්. ඒක මදි වගේ. මට තමයි ලොල්ලගේ වෙන්නේ. දත්තල. මොකද්ද උඹ කියන්නේ? මොනවද කියන්නේ? හරි පෙන්නන්න හදන්නේ. යකෝ කොටරනේ බං අඳින්නේ. කැකුලියක් වගේ මූ. යකෝ මේකට කොටරනේ අඳින්නේ. දන්නවනේ ඊළඟ පාර මචං මේ රිස්ක් එක ගන්න. මේකට මැච් වෙන්නේ නෑ.. අඩෝ වේදී ඉන්නවා. හරියා අපි සීන් එකේ සීන් එකේ ඉන්නේ කොල්ලෝ කෙල්ලෝ වෙලා. මේ ඇනවුන්ස් කරන්න ඉක්මනට. කනවා මූ දෙවල බඩුවක්. සඳමාලිට සීනි හැදිලා ඒත් මම පණ පිටින් සඳමාලි. ඒ මේ ටක් ගාලා වාඩි වෙලා මේකප් කරගන්න. ඒ උඹ නම් අර අරුගේ ගෑණි වගේ බං. සංඝගේ ගෑණි වගේ. ඒ කකුල් දෙක බෑ නෑ මට මතක නෑනේ. ඉඳන් ගානේ ෂොට් එක. කපන් කපන් කපන්. කපනවා. ඔයාලා සෙක්සුවල් වදින්නේ නෑ වදින්නේ නෑ. උඹ අල්ලලා බලන්න. තරුසට වදින්නේ නෑ. ඒ තරුස. මයි කෑල්ල ආ හොඳයි හොඳයි. තවත් උඹ වීඩියෝ කරා. ඒ කුරුමියෙක් යනවා ගලේ. ඊ ඊ ආ රාජකීය ගලේ යන්නේ. සොරි. සොරි. අර සයිස් බෝජි උඹට තියෙනවද? උඹට තියෙනවද? සයිස් එක. කොහෙන් ආගෙනද? එහා ගෙදර නෑන්ද. අපේ අම්මා කිව්වත් මට මදි. ඔර නිකන් ගහනවා. වේස නිරූපණය. වේස නිරූපණය. ඔබ ඇත්තටම වේස නිරූපණය තියෙන්නේ. වේස ස්වරූපයක්. ආතල්ලන් දෙන්න එපා. ඒ බ්ලොග් එක දාන්නේ මම. හරියට බ්ලොග් එක. හරියවත් තමයි 64 ගැට ගැහුවා. අන්න ආතල් වැඩ. අන්න මචං අපි පළවෙනි ඔබ එනම වෙන්නේ? ඒ උඹ කොණ්ඩද බං දාන් ඉන්නේ. කවුද? ඔව් බං. මේ සයිඩ් එකෙන් උඹේ ලුක් එකක් තියෙනවා. මනාවක් තියෙනවා. ඒ සයිඩ් එකෙන් ලුක් එකක් තියෙනවා අමුතු එක. මොකද්ද? උඹේ. මගේ දිහා මොනවද කියන්නේ? ගෑනු වෙන්න ඉඳලා අම්මා කියවන පිරිමියෙක් කියලා. මේ හරි මේ හරි. මේ හරි අම්මා ගොඩ. ඒ තරුසි කුක්කු බලහන්. දෙක නම් තියෙන හොඳට. තාම මේකප් එක මං දාලා මේකප් එක දාලා නෑ. අවුල් සාය කලිසම ගැලවුවද? නෑ නෑ. මේ දැන් ඉතින් බං කලිසම පේනවනේ. ඌ ඌ කොල්ල නේද? කටෙත් ගිහිල්ලා. කටේ ගියා. කට වටේ. ඒ අපි ආතල් රතු පාටින් සෙට් වෙනවා. මොකද්ද? ගහන් ගන්න. ඒ ආවා කියන්නේ අවුරුදු දවසේ. ඇයි ආවේ නේ? දැක්කේ නෑ නේ මං. ඒ නඩිය ගහලා. අන්න දැන් නම් රියල් ඈ. දැන් නම් සිරාම ගෑණි. ඒක හොඳයි ඔයාට. උත්තෝ අන්න ඉතින් ඔය බැලුම් පුපුරන නගින් ගියත් පස්සේට බං. ඒ තරම් බං හොට්. හොට්. උන්ට මේ කරාබු නැද්ද ආ ඔයගොල්ලන්ට? බෑ ඔක ගහන්න. 250ට නම් බෑ. දැන් නම් හතරහමාරක්වත් ගන්න. කලින් තමයි 250ට හිටියේ. දැන් සෙට්. දෙවින්ද කොහේ right right right. අද අනිත් ආතල් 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 මම මේ ගෝල්ඩ් පාට ගහ ගන්නවද කියලා බැලුවේ. මම මට උඹේ ගහලා බලන්නද? එපා. ගැහුවා. කෝ. ඇඟ පුරා ඇත්තට මේ ගෝල්ඩ් කලර් නම. මේ ආයි හෙට අඳින්න බෑ බං ඈ. ආයි අඳින්න නේද ලොවෙත් ගහනවා. මේ හරි ඉක්මනට ඔක් ගන්න. කො අර නූලක් ගෙන්න ගියා. යෝ. ආ කොහොමද මෙහා ආතල් ආතල්. ගොම්මෙට්ට බෑගෙන ගියා. ප්‍රධාන විනිශ්චයකරු අද බඩු ඔක්කොම නැති කරලා දානවා මම. බලන් ඉන්නවා. එන්න දෙවන තරගකරු වේලුකාසි වේලුකාසි තරගකාරිය පිටියට අවතීර්ණ වෙනවා. පොయ్య පටා. මෙන්න අපේ තරුසගේ ජංගිය දුරකථනයට ඇමතුමක් අපේ අම්මා. මටත් පේන්න. අපි පාරෙන් හොයන් ආව ඒගොල්ලෝ අනාථ වෙලා හිටපු බඩු තුනක්. මහා බඩුව. මේ ඉන්නේ අනිත් කැරි බඩුව. ඉස්සර ඉන්න වට්ට බඩුව කිරිය කන්න කැරිය වෙන්න එපා. එපා දා. කියන්නේ ඒක බඩුව කනවා කාලා නෑ මාසෙකින් විතර. මුණ අර දෙවල බඩුව. තව පොඩ්ඩයි අපි දැන් ෂූට් එකේ අන්තිම හරියේ ඉන්නේ. අපි බලමු මේ කොහොමද ඉවර වෙන්නේ කියලා. තන් එලීනා ඉන්නවා. තන් එලීනා. එක දොඩම් තන් එලීනා. මේ වේල කාසි. වේල කාසි නොහොත් කාලවේසි. කාලවේසි කාලවේසි තේරුමක් නෑ නේ බං නම්. කළු වේසි. කළු වේසි බං. වේල කාසි. වේලු කාසි. නොහොත් කළු වේසි. කොදියම කියන්නේ. හරි පොඩ්ඩක් ඉඳන්. ගහමු ගහමු ගහමු. මං සඳුනි සිනෙත්මා. මෙයා තන් එලීනා. එන්ටලිනා. ඔයා කවුද? මට නම් මතක නෑ. මට නම් මතක නෑ කියාම කාගේවත්. වේ එයා ඉන්න. හ්ම්. පහයි. කොමුඩු ගන්න මම ඔය ආසයි කොමුඩු. පැණි කොමුඩු. හ්ම්. සසර කලකිරි සිටින බෙල්මින්ද? අවුලෙන් ඉන්නේ බෙල්මින්ද. අවුලෙන් නෙවෙයි. අමාරුවෙන් ඉන්නේ. අමාරුවෙත් අවුලක් නෑ. දැන් මොකෝ බං කරන්නේ? බොමු. මෙයා කාලා කාලා. ආ ෂොට් එක මොකද බං? පිළිවෙලකට කන්නේ දරිය විතරයි. මේ තෝරගන්න තරගයයි. මේ තරගෙට එකතු වන්නේ කැතේ ලක්ඩ මං යන්නේ එනවුන්ස් කරන්න. මේ ඔක්කොම දාලා මං යන්නේ එනවුන්ස් කරන්න. ෂෝ එකක් වෙනස් කරන්න යනවා. එනවුන්ස් කරනවා. I love it. පෙට්ට පාසි. පෙට්ට පාසි. පෙට්ට පාසි මේ බෝධිනේ. නෑ වෙදන අර කවුද? අර රතු මොකද? කෙරවලින්. එයා එට ගැට එලීනා. එට ගැලීනා. ඒ නෑ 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 නෑ. මෙයා ගැටේ. ආ ඔව් එයා ගැට එලීනා. අරයා අරු වෙදන මාසි අරු නෙත්මි අහිංසා තරුසයා වේලුකාසි අරු කාසවීර. අර මගේ නම් ලස්සනයි. අතල්. ඔය රියැක්ෂන් ෂොට් එක. හොඳින් තමන්ගේ ස්පේස් කියලා තමයි. රීඩ් කරා රීසයිකල් එක. බලලා රීඩ් කරා. ඉඩ නැති වුණා සහෝදරනි. ඉඩ නැති වුණා. 3 2 1. ඔව් ඈ ජයග්‍රහණය කරනවා. ඔව් එයා ජයග්‍රහණය ජයග්‍රහණය කරනවා. මෙයා වයිට් එකේ උඹ මේ යා. ආ ඒක දිහා. ඒක සත්‍යෙදි කියනවා. හා කෑ ගහමු. ඈ ජයග්‍රහණය කරනවා. ඔව් එයා ජයග්‍රහණය කරනවා සුබ පැතුම්. එහෙනම් අපි ආරාධනා කරමු අපේ තුන්වන තරගකාරිනියට. නම අමතක වුණා. කමක් නෑ කමක් නෑ නම ඕනේ නම ඕනේ. අර මේ කට්ටියට කට උණු කරලා දැන් අර බදාගෙන එකාට එකා හොද ඔය දෙන්න අක්කේ අනේ අක්කේ. අදින්න බං. පටන් ගත්තාම මේ පොඩි පොඩි මේ කැම් එකද? නෑ නේ. ආ ඩිසන්ගේ බඩ ගාව බලන්න. බඩයි පපුවේ මැද්ද බලන්න. කට ඇරගෙන බලන්න. ඕකට තමයි මට නගින්නේ. ඕකට තමයි මට නගින්න නගින ඒවා. එල්ලන තරගකාරී යනවා. අහිංසක not okay. අම්මට සිරි වෙනවා. ඒ ටින් ගාලා කලිසම ගිහින් ගලවන්න වරේ. මේකද? නෑ ඒක ඕන කලිසම ගලවන්න ඕන. නැත්තම් ඔය මොකුත් නෑ. එහා නෑ. කලිසම උස්සන්. ඔව් කලිසම උස්සන්. ඔව් කොහොම පාත් කරන්. බෑ මේ කලිසම උස්සන්න බෑ. ෂුවර්ද? එහෙනම් කලිසම ගලවන්න ගලවන්න. අර කැලේට බලන්න. හරි එතකොට මගේ ෂොට් එක ගහත හැකිනේ. කැලේට යන්න. මුකින්ද පේන්නේ මාව? ඔව් දැන් මචං කෙලින් පෙන්නන්නේ. උඹලා දෙන්න ඔහොම ආ නෑ මේක මෙහෙන් ගහනවා. මූ මෙතන ඉන්න ඕනේ. මෙහෙම ඉඳගෙන තමයි අහන්නේ. කොහොමද පුටුව? මේ ගහන්න ඔයද? ඇති නේ. ඇති ඇති අප්පා ඇති ඔය ගන්න ඇති. හොඳටම ඇති. කොවඩේ පුටුව. කොවඩේ පුටුව. ආතල් මම කළුම කළු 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 වෙලා බං ඊයේ පිච්චිලා. දේශානයාගේ ව්ලොග් එකේ එතන ආතල්. අම්මා මගේ ව්ලොග් බලන්න ඕන ඔයගොල්ලෝ. මේක ඕනෙත් නැද්ද? ඕක කියපන්. අනිවාර්යයෙන්ම අදින් ඉඳලා සෙට් වෙලා ඉන්න ඩේලි ව්ලොග් දාන්න. බොරුවක් කිව්වේ මාසෙ එකක් කරන්න. එකක් එඩිට් කරලා දාන්නකෝ. දැම්මට පස්සේ මං අයි බලමු අයි බලමු එකක් දාලා බලමු. මේක දානවා ඩෙෆා දානවා. අපේ චැනල් එකේ වීඩියෝ එකට වැටි අපේ චැනල් එකේ වීඩියෝ එක වැටුණාට පස්සේ දවසේ ඔයගොල්ලන්ට මේක බලන්න පුළුවන්. දවසක් හිටියොත් අපරාධ. මේ වෙලෙම දාන්න ඕනේ. ඒ වෙලෙම දානවා. මං ඒ වෙලෙම දානවා. Very nice. උඹ ඒ වෙලේ මට කෝල් එකක් කියන්න. ඒ වෙලාවේ තඩියට ගත්තනේ. කට්ටිය යන්න යන්න. ෂෝ යෝ. දැන් දානවා. මොකද වැඩ නේ බං නැත්තම් කපනවා වැඩ. ඒ හින්දා. අද කපන්න. අද අපි වෙන දවසක් කපමු. ඔන්න මම ජොබ් එක නෑ ඔතුනා අද- දවසකින් නෑ ඔතුනාට පස්සේ කපා. අද ඉවරයි. නිවෙස් කරා පිටත් යන්න හදන් නිවෙස් කරා යන්නේ නෑ. අද මොකද වෙන්නේ? මොකද කරන්නේ? අද ඉතින් සුබ ඉතින් රාට ගුලියක් අර විට කනවා අරු විට කනවා අර විට කනවා අරු විට කනවා අරු විට විට කනවා කරන් දෙයක් නෑ. ඒ ස්ට්‍රෙස් පිට කරන්න. එහෙනම් ඒ ලැජ්ජ නැති වැඩ කරන්න එපා. යෝ. එහෙනම් අදට ව්ලොග් එක ඉවරයි. අපි ගිහින් එන්නම්. ඊළඟ ව්ලොග් එකෙන් සෙට් වෙමු. බයි බයි.